මේක නිසා ආයෙ දාගන්න වෙන අනිවාර්යයෙන්. ගිය පොණ්ඩක් ගලවන්න. පලයන් පලයන් සැකසහිතයි, පලයන් පලයන් එන්න එපා. මදර්ෆකර් පලයන්. අන්තිම කාලේ දැක්කට පස්සේ අල්ලනවා නේද කෑ ගහනවා. ඒ මග පස්සෙන් එනවා, මග පස්සෙන් එනවා. අනේ මා බේර ගන්න. කොහෙද කොහෙද? අනේ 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 එන්න එපා. කොහෙද ගියා? එලපි. මේ තුන් දෙනෙක් ඉන්නවා බං මෙතන. මේ පුට් මේ ඉන්නේ ආදිත්‍ය. ආදිත්‍ය තමයි බං. පලයන් කැරි. ආපහු කඩ. බඩු කාරයා මට. නෑ එකපාරම හයිඩ් එකත් ආවා කියන්කො මෙතනට. ඒ මාව අල්ලගත්තා. අල්ලු. එහෙනම් මොනවාද? උඩ ගහන්න කොහොමද? උඩ ගහන්න කොහොමද? මට යන්න දීපන්. අර ඔය ඉතින් ආදිත්‍ය තමයි ඔය දුව. මේ යන්න දීපන්. ඌ වෙනස් වුණා කියන්නේ. ඔව් දීපන් මේ කරේ. ඒ මගේ පුටුව කෝ, මගේ පුටුව ගනි. ආමිකාරයේ. අනේ පලයන් පලයන්. ආ මේ මාමද? මාමේ. අම්මට ගැහුවනේ. ගහපන් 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 ගහපන්. ඒ ඔයි. නෑ මෙතන ඉන්න, මෙතන මං ගාව ඉන්නේ. කොතනද කොතනද මාක් එකක් දානවා. Welcome to the live. අම්මට මූ අර උඩින් පයින් එක වෙලා. අලෝ කාලකින්. ආ මේක යකෝ මේ අඩෝ මෙච්චර උඩින් ඇවි අර මේ වේගෙන් ඇවිල්ලත් බං අර ක්‍රෝගෙන් බේරෙන්න බෑ බං. උඹ ඉවරයිද? ඒ ඌනි. Uncle uncle for the rescue. Uncle uncle. අඩෝ නයිස්. මගේ පස්සෙන් එනවා. මගේ පස්සෙන් එනවා. කෝ මට හොයාගන්න උඹ මාරු වෙලා උඹලා. මේ මෙච්චර වේගෙන් ඉන්නේ කොහොමද ගියා අංකෝ? බයින්න එපා. බයින්න එපා කොල්ලෝ. මරපන් මරපන් ඔකා මරපන්. අරෙන් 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 ඔය ඉවරයි අද. ඉදිය වගේ පෙට්ටිය කෝ. ඒක යනවා කියන්කෝ වේගෙන්. ආකියාගෙන් බේරෙන්න බෑ යකෝ. කේතලයක් අරන් ඉන්න ඉතින් අර රූල් එක. උෂාරකෝ. උෂාර අරක කුඩ ඉන්නේ. මොකද්ද යකෝ? ඒ මාව අල්ලගත්ත ඌයි. ඒ පදිය ගත්ත මූ. ඒ බේරගන්න. බේරගන්න. නෑ නේ. ඒ යකා බෑන් වුණා මේ යකා බෑන් වුණා. මේ අර උඩින් යන අර එක බෑන් වුණා. මේ කියන මේ. බෑ.